हलो हेमोटम इथिंग आयत आवत् म्यूसिक वीडियो ब्रेक डाउन अरगण इथिंग मिचर का लाप ब्रेक डाउन सोट गुडक हम रेस्पॉन्स आईलो गुड दिन रिक्वेस्ट कल तीनों मेक रिव्यू कर मेक ब्रेक डाउन कल बारे म्यूसिक वीडियो श्री राम होम रिक्वेस्ट कल तीनों मम दिन दखल तीन मग ये लिस्ट दिन दाल तीन अनिवार्य मिसाट मे सेगमेंट मम दिगड़ करगण एक सजेशन मम दिन अनिवार्य मिसाट ए वीडियो ए कोम की मे वीडियो करानी रिक्वेस्ट की ही पैक मावा एक निशाई मंग का කරා මේක ඉක්මනට කරලා දාන්න පුළුවන් එකක් නිසා කරන්නම් කියලා ඉතින් ඔන්න වීඩියෝ එක කරනවා. ඉතින් අද අපි කරන්න යන්නේ පොඩ්ඩක් විතර ට්‍රෙන්ඩින් පොඩ්ඩක් විතර නෙමෙයි අතම මේකට 5.3 මිලියන් views තියෙනවා. අද අපි break down කරන්න යන්නේ මන්දපමා music video එක. දැන් මන්දපමා කියවම මේ ඔයගොල්ලෝ මගේ videos එන්නේ මන්දපමා කියලා මගෙන් අහනත් ඇති. මේ දසල ගොඩක් දේවල් වෙනවා. ගොඩක් plans අපි කරගෙන යනවා. short film එකක් से मे मेम एक जाति प्लांस मैट कदा बेहदम थिंक गुडक वेड इसवा अनिवार्य अपने सपोर्ट करना गुडक थैंक यू सपोर्ट करना आलरे थिंक ये वेड गण पसल कथा करना मेक उमारी अतम सिंगर ने थिंक मेक आलरे 5.3 मिलियन व्यूस सहन सक्सेसफुल वीडियो क्ली म्यूजिक ट्रैक इवे ट्रैक अमुतू निका हिते हिरोइन ट्रैक मे तीन एक ट्रैक इक निशा मैं मिनी मेरे कमी नम तब ट्रैक मैं ब्रेक डाउन करें अभी म्यूजिक वीडियो ब्रेक डाउन करें अभी मे वीडियो डिरेक्टर तीन हंसित पत्रना थिंक कमी ना मेक इन अनीत क्रू कौत गील बड़ा वीडियो गील चेक कर मम्म मे ब्रेक डाउन के म्यूजिक प्ले नौकर प्लान करें लघु महेतु तम कापी राइट पदीन ऑडियो एक थिंक अनिवार हर एक अनिवार कापी राइट पदीन नरक दिए मन दाली මේ වීඩියෝ එකට දාලා තියෙන කට්ටිය මේ චරිත අයියේ මේක ක්ලේම් කරන්න පාරක මේක කියලා එහෙම චරිත අයියේ නෙමෙයි මේක ක්ලේම් කරන්නේ යක රෙකෝඩ් ලේබල් එක ඒක නෙමෙයි වෙනම කතාවක් ඒක මම මේ කියන ට්‍රයි කරන්නේ ක්ලේම් කරන එක වැරදි නැහැ ඒක කරන්න පුළුවන් දෙයක් අනිවාර්යම කරන්න ඕන දෙයක් ඉතින් අපි ඔඩියෝ එක ඇනලයිස් කරන්න යන්නේ නැති නිසා මේක ඔඩියෝ එක මම එච්චර ප්ලේ කරන්නේ නැහැ මම බීට් එක මොන වගේද යන්නේ කියලා පොඩ්ඩක් පෙන්නලා ඊට පස්සේ අපි පොඩ්ඩක් මියුට් කරලා වීඩියෝ එක ඇනලයිස් කරලා බලමු සවුන්ඩ් ඩිසයින් පොඩ්ඩකුත් කරලා තියෙනවා වගේ तेरनती ट्रैक के मिनसु कमी ट्रक मिस्स कमी आई कि ट्रक के म्यूसी विशेष वदीन अमुत म्यूसी ट्रक मेती थिंक सैन अंदर म्यूसी के लिए थिंक अभी पलिनी फ्रेम्स की गील बेलते मेकल अंकि टाइटल सीक्वेंस के मेम कलीम की आने कर्लती मैं स्टूडियो स्टूडियो कर्लती मेके थिंग बैकग्राउंड गुडा कि मैं सीट अनुपाकम तीन ब्लैक बैकग्राउंड पर्सनली मैं ब्लैक बैकग्राउंड तीन के डेप्त नति विना नम्बर मेक हंद विधि अकेकने गुडाक सली विधंकरण नेता बजेट नेता अनिवार्य मेम मे विधि मे स्टाइल करने का अपसेट नहीं है मेक अनिवार्य मेक हम म्यूजिक वीडियो अभी आप एक्सपेक्ट करें मोखर डेप्त तीन बैकग्राउंड अभी मेम ब्लैक बैकग्राउंड हरियाणा इकट्ड तब एक् सैट तब एक्सटेंड करता मोखर विनस बैकग्राउंड आप यूज करो इतनी लाइटिंग अत मेक टॉप लाइट तीन पलवी शॉट के मिथन टॉप लाइट मिथन उडिंग पेन मिथन वादीनो मे पे लाइट अड्डे मैं मन दंड मिथन लाइट दिखा तीन के मे मम्मी एनलाइज कर मम्मी म्यूजिक वीडियो किसी में दी इनवाल्व अनिवार्य मेक की मम्मी अस्यूम करना इतना मम्मी हितन दीर इतर मे मम्मी मे एक्सप्लेन करें अनिवार्य मोल हितरना विन दीर कल तीन पुलवांग कमेंट सेक्शन के दिसराट की वेम लक लाइटिंग विनस्यूम पेड़ना टॉप लाइट तो मेनली अने टॉप लाइट सह मेकल हे पिटी पास कैमरा इसरा कैमरा के पेत्र पॉइंट दीर लाइट की पैकल तीयन वाला मत तीरना इट सब पलवनी सैट अगट मेके सैन अनिवार्य सैट डेकोरेशन सैट डिजाइन कल तीन पेन फोरग्रउंड के दीनों मैं कैनल सके अभी अभी ऑलरेडी दाना मे आर डेप्त गंडा अब फोरग्रउंड के सह बैकग्राउंड के दिखेम सैट डिजाइन करे डेप्त गंड पुलवा इट पास उमारी क्लोज अपना मेके पड़ी प्रोडक्ट प्लेसमेंट अति तीयने कोहम गया मेके नंग लाइटिंग इच्छर लक देखना खेली उडिंग सैड लाइट कर लिया अनिवार्य मे लाइट डिफ्यूज कर लाइन लावट वदीन दीर साफ दीट वदीन दीर मे लाइट मूनट फोकस कर लिया इट पास आइकॉनिक कैलर ऐ थिंक मेके ना सहन देखना मेके बैकग्राउंड
බලක් වුණාට ඩාක් වුණාට අපිට අර ෆෝග්‍රවුන්ඩ් එකේ ගොඩක් දේවල් තියෙන නිසා ફોકસ කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා මෙතන. දැන් මෙතන චීටා දෙන්නෙක් ඉන්නා මෙන්න දෙන්නා. මම හිතන්නේ VFX වෙන්නත් ඇති. කොහොම ගියත් මේගොල්ලෝ අර අර විදිහටම ෆෝග්‍රවුන්ඩ් එකේ මේ කැනල්ස් දාලා තියෙනවා. එක එක જાති ලයිට්ස් මේ කැනල් ස්ටෑන්ඩ්ස් දාලා තියෙනවා. මෙතන තියෙනවා ග්‍රැමෆෝන් එකක් පන් වලින් හදපු ග්‍රැමෆෝන් එකක්. ඊට පස්සේ මෙතන දැන් මේක තමයි මේන් සබ්ජෙක්ට් එක. ඉතින් මේක එච්චරම ලොකු ටෙක්නිකල් දෙයක් නෙමෙයි. උඩින් අපි වතුර දානවා. උඩින් කොහොම හරි විදිහකින් අපි වතුර කුඩේට වදින විදිහට දානවා. ඊට පස්සේ ඔටෝමැටිකලි මේ කුඩේට වතුර වැදුනන් පස්සේ දෙපැත්තට තමයි යන්නේ. ඉතින් ඒක ලොකු දෙයක් නෑ. නමුත් එතනින් එහාට මේක රිප්ලේස් කරන එක තමයි VFX වලින් කරලා තියෙන්නේ. ඒ කියන්නේ මම හිතන්නේ මෙන්න මේ හරියෙන් වගේ කට් කරලා උඩින් මේ ක්ලවුඩ් එක සහ මේ VFX වතුර එක හොඳට ගන්නට බ්ලෙන්ඩ් කරලා දාලා තිනවා. ඊටමතර ලයිටින් ගන්නවා නම් අනිවාර්යයෙන්ම ටොප් ලයිට් එකක් වැදලා තිනවා. මෙතන කුඩේට වැදලා තිනවා. ඒ වගේම උමාරියාගේ රයිට් සයිඩ් එකකින් ලයිට් එකක් එනවා. ඒ වගේම පිටිපස්සෙන් ලයිට් වෙලා තිනවා. ඕගලන්ට පේන ඇති මෙතනින් නිකන් අමුතු විදිහට බෑක් ලයිට් වගේ රෙඩ් කලර් එකකින් බෑක් ලයිට් එකක් වගේ ඇවිල්ලා තිනවා. ඒවා මේ පැලවලටයි මේ පොලවටයි වැදලා තිනවා. ඊටමතර මම හිතන්නේ ෆිල් ලයිට්ස් කීපයක්ම දාලා ඇති. මේක පොඩ්ඩක් තව ලයිට් අප් ලයිට් අප් වෙලා එන්න. ඉතින් අපි කලින් බැලුව පන්දම මියුසික් වීඩියෝ එක වගේ මේකෙත් ඉන්ටර් කට් වෙන්නේ ලොකේෂන් නැත්නම් සෙට් දෙක අතර තමයි කට් දෙක යන්නේ. ඉතින් ඒක නම් ලොකු දෙයක් නැහැ. ඊට පස්සේ ෆ්‍රේම් එකක් තියෙනවා. උමාරියාගේ පර්ෆෝමන්ස් කැලක් තියෙනවා මෙතන. ඉතින් මේක අපි පොඩ්ඩක් ඇනලයිස් කරලා බලුවොත් එහෙම අනිවාර්යයෙන්ම යාගේ කොස්ටියුම් එක හයිලයිට් කරලා පේන්න අනිවාර්යයෙන්ම යාට හොඳ ලයිටින් සෙටප් එකක් දීලා තියෙනෝනේ. ඔයගොල්ලන්ට පේන නැති මේ හයිලයිට්ස් වලින් ඔයගොල්ලන්ට පේන නැති මෙතන දකුණු පැත්තෙන් ලයිට් එකක් අනිවාර්යයෙන්ම ඇවිල්ලා තියෙනවා. වගේම පිටිපස්සෙන් බෑක් ලයිට් එකක් වගේ ඇවිල්ලා තියෙනවා. ඒකත් සෑහෙන ඩිෆියුස් කරලා වගේ තියෙන කියන්න බෑ ඇත්තටම. ඒක මං හිතන්නේ උඩින් ඔව් ටොප් ලයිට් එකකුත් එනවා. මේ කලින් ෂොට් එකේ ස්මෝක් එක ඔව් ස්මෝක් එක මං හිතන්නේ VFX සහ ප්‍රැක්ටිකල් එෆෙක්ට්ස් දෙකම ඉන්ක්ලූඩ් කරලා තමයි ස්මෝක් එෆෙක්ට් එක දාලා තියෙන්නේ. ඒක නම් සමහර තැන් වල කියන්නත් බෑ ඒක දාලාද නැද්ද කියලා. අර අර ලයිටින් සෙටප් එකම ඒ කියන්නේ හැමතැනම තියෙන ලයිටින් සෙටප් එකම චුට්ට චුට්ට වෙනස් කරලා තමයි තියෙන්නේ. ඒක නිසා අර මේක ලොකු ටෙක්නිකල් විදියට කරපු මියුසික් වීඩියෝ එකක් නෙමෙයි. මේක රීසනබල් විදියට සෝන්ග් එකට මැච් වෙන විදියට බජට් එකටත් මැච් වෙන විදියට ගානට ප්ලෑන් කරලා තියෙන මියුසික් වීඩියෝ එක කියලා තමයි මට තේරෙන්නේ. මේකේ මේන් සෙලින් පොයින්ට් එක මියුසික් එක සහ මේ ඩාන්ස් එක සහ උමාරියා. ඉතින් ඒක නිසා ගොඩාක් වීඩියෝ එක ගොඩක් විදියට නිකන් ටෙක්නිකල් විදියට කරන්න ඕනේ නැහැ. සිම්පල් විදියට කරාම මිනිස්සු ඒක ඒ කියන්නේ ඒක ඇක්සෙප්ට් කරනවා. කොහොම ගියත් කොහොම කොච්චර සිම්පල් වුණත් මේ ෂොට්ස් ලස්සනයි. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මගේ පර්සනල් ප්‍රෙෆරන්ස් එකට මැච් වෙන එකක් නැහැ මේක. මම මේක කරාන මම පොඩ්ඩක් වෙනස් කරන මේ විශේෂයෙන් බෑක්ග්‍රවුන්ඩ් එකේ තියෙන දේවල් මේ පැලවලට තව පොඩ්ඩක් ලයිටක් මේ පැලවලට තව පොඩ්ඩක් ලයිට් එහෙම පොඩ්ඩක් දුන්නා නම් ඒක ඔය පැලේ පොඩ්ඩක් හරි තව පොඩ්ඩක් පේන්න වගේ තිබ්බනම් හොඳයි කියලා මට හිතනවා. නමුත් ඩිරෙක්ටර්ගේ චොයිස් එක ඒක ක්‍රියේටිව් චොයිස් එකක්. ඩාර්ක් වෙලා තියන්න කැමති නම් ඒක තමයි ඒගොල්ලන්ගේ චොයිස් එක. ඉස්සරහට ගිහිල්ලා බැලුවොත් එහෙම පොඩ්ඩ පොඩ්ඩ සෙට් එකේ වෙනස්කම් වෙනවා. පොඩ්ඩ පොඩ්ඩ ලයිටින් වෙනස්කම් වෙනවා. දැන් මේ පැත්තෙන් බ්ලූ කලර් ලයිට් එකක් එනවා මේ ඩාන්සර්ගේ පැත්ත ලයිට් වෙන්න. මෙතන නුත්තන මොකක්ද ලයිට් එකක් එනවා වගේ බ්ලූ කලර් ලයිට් එකක් එනවා වගේ එතනක් තියෙනවා. ඔමම ටික ටික සෙට් එක ෆිල් වෙනවා. මේ දැන් තුන් දෙනෙක් ඉන්නවා ඩාන්ස් කරන තුන් දෙනෙක් ඉන්නවා මේකේ. ඔන්න එනවා උමාරියා ගින්දර අරගෙන එනවා. මේ ෂොට් එක අපි ප්ලේ කරලා බලමු. එතනත් අමත් කියන ලොකු දැන් නැහැ. ඒ කියන්නේ මේකේ ලයිටින් අනුව තමයි ඒ කියන්නේ ලයිටින් වලින් තමයි මේකේ සිනමැටික් විදිහට ලස්සනට මේක කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේ අපේ ඇක්ටර්ස්ලාගේ පිටිපස්සෙන් ලයිට් එකක් මෙතන උඩින් එනවා. ඊට අමතරව උමාරියාගේ මූණ ෆිල් වෙන්න දකුණු පැත්තෙන් ලයිට් එකක් එනවා. මේ පැත්තෙන් මම හිතන්නේ එච්චරම ලොකු ලයිට් එකක් එන්නේ නැහැ. කියන්නේ උමාරියාගේ වම් පැත්තෙන් ලොකු ලයිට් එකක් එන්නේ නැහැ. ඊට අමතරව මේ ඇංගල් එකෙත් අර විදිහට අර කී ලයිට් එක ලොකුවට දෙන්නේ නැතුව බැක් ලයිට් එක ගොඩක් දීලා තියෙනවා. දැන් මේ ඔල්රෙඩි මේ ගින්දරෙන් උමාරියාගේ මූණ ලයිට් අප් වෙනවා රෆ්ලි. ඒ කියන්නේ ලොකුවට ලයිට් අප් වෙන්නේ නැහැ. මෙතන ෆෝකස් එක ගින්දර නිසා ඒගොල්ල ලොකුවට මූණ ලයිට් අප් කරන්න මම හිතන්නේ නැහැ ලොකු දෙයක් කරලා ඇති කියලා. ඊට අමතරව අපි මේ ෆ්‍රේම් එකට ගියොත් එහෙම පේනවා ඇති වම් පැත්තේ සෝරි දකුණු පැත්තෙන් නිකන් මැජෙන්ටා කලර් පින්ක් කලර් රෙඩ් කලර් එකකින් ලයිට් එකක් එනවා උඩින් වගේ. ඊට අමතරව නම් අර විදිහටම තමයි සෙටප් එක තියෙන්නේ. මේ පැත්තෙන් පොඩි බ්ලූ ලයිට් එකක් එනවා. ස්ලෝ මෝෂන් ෂොට්ස් කීපෙම තියෙනවා. මං මේක රෙඩ් එකෙන් නම් නෙමෙයි හැබැයි කරලා තියෙන්නේ. රෙඩ් එකේ ලුක් එක නෙමෙයි මේකට තියෙන්නේ. DSLR එකක් වෙන්නත්
හැබ සෝනි එකක් වෙන්න පුළුවන්. අපි එනම් තවත් සීන් හැකටනවා පිඹුරා මතක වෙන්නේ කොහොමද? හරි ඉතින් පිඹුරා ඉන්නවා දැන් පිඹුරාගේ සීක්වන්ස් එකට එන්නේ මේ අන්න ඉතින් පිඹුරෙක් ඉන්නවා හරි උඩින් ඇවිල්ලා තියෙන ලයිට් එකක් කී ලයිට් එක එකනම් සෑන හාෂ් වගේ ඒක මම හිතන්නේ ඕන කමින් කරලා තියෙන්නේ අර පොඩ්ඩක් කන්ට්‍රාස්ට් එක වැඩි කරලා පෙන්නන්න බෑග්ග්‍රවුන්ඩ් එක නම් පර්සනලි මට නම් ඕකේ එච්චර නම් මට ලොකු මේකක් නැහැ ඉතින් ටොප් ලයිට් එක නැත්තම් මේ උඩින් යන කී ලයිට් එක තමයි මේන්ලි ලයිට් එක හැටියට තියෙන්නේ ක්ලෝස් අප් යනවා ඔව් ප්‍රොඩක්ට් ප්ලේස්මන්ට් ඊට පස්සේ ඇංගල් එක හරි මේක මේ ෂොට් එකත් ටිකක් VFX වලින් පොඩි එම්ෆසයිස් කරලා පොඩි එම්ෆසයිස් එකක් කරලා තියෙනවා වගේ විශේෂම මේ මැද හරියට ඒක තව ෂොට් එක ආරයිට් මෙතන අනිවාර්යම උඩින් එනවා ටොප් ලයිට් එක හැමදෙස්සම මේ මං කියොත් වගේ හැමදෙස්සම මේ 3 point lighting setup එක තමයි මේකල යූස් කරලා තියෙන්නේ ඊසි සිම්පල් වැඩි ලොකු දෙයක් හිතන්න ඕනේ නැහැ ඉක්මනට ඉවර කරන්නත් පුළුවන් මේ ෂොට් එකත් මේකල කලර් කෝඩිනේට් කරලා තියෙන එක මම කියනවා මේ දැන් මේ හැම එකක්ම ලස්සන මේකල කලර් පැලට් එක මේකල හොඳට බලලා තිනවා ඒ කියන්නේ අපි කලින් කතා කරා මොනෝක්‍රොමැටික් කලර් ස්කීම් එක ගැන මේ කලර් ස්කීම්ස් ගැන කලර් ග්‍රේඩින් ගැන දැනගන්න ඕන නම් ගොඩට පුළුවන් උඩ කාඩ් එකට ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න ඉතින් මේකල සිලෙක්ට් කරලා තියෙන එකම ෂේඩ් එකේ තියෙන කලර්ස් කිහිපයක් ඉතින් පර්පල් ෂේඩ් එකේ තියෙන ඩාර්ක් සහ ලයිට් පැත්තර තමයි මේකල මේ කලර්ස් තෝරලා තියෙන්නේ මේ ෂොට් එකේ ගොඩක් වෙලාට ඒ කලර් ස්කීම් එක තමයි පිඹුරායි පිඹුරා තමයි පොඩ්ඩක් වෙනස් වෙලා තියෙන්නේ මෙතනත් පොඩි VFX පාරක් යනවා මෙතන ඒක නැච්චර ලොකු දැන්නේ මේක නම් ඕවර්ලේ නැත්තම් මොකරි ඒ වගේ ඔපැසිටි එකේ මොකරි කරන්න පුළුවන් ද ඉස්සරහට ගියොත් එහෙම පිඹුරා තාම ඉන්නවා මෙතන බෑග්ග්‍රවුන්ඩ් එක චුට්ටක් තව ඉන්ට්‍රස්ටිං වුණා පිටිපස්සෙන් එන ලයිට් එක මේ රතු පාට පින්ක් කලර් දිකැලටන් ලයිට් එකට දැන් ෂැඩෝ එකක් වැදලා තිනවා පොල් කොළ පොල් අත්තක් ඒ වගේ මොකක් හරි එකක් තමයි වැදලා තින්නේ හරි ඉතින් ඔහම යනවා ඔහම යනවා ආයමත් අර ඇංගල් එකට එනවා ඒ සෙට් එකට එනවා ක්ලෝස් අප්ස් කීපයක් වෙනවා ඉතින් අපි අන්තිමට ආයමත් මේ සෙට් එකට එනවා අර කලින් තිබ්බ ෂොට්ස්ම ආයමත් ඉන්ටර් කට් වෙවි තමයි මෙතන යන්නේ මේ ෆ්‍රේම්ස් ටික නම් ගොඩක් ලස්සනයි අනිවාර්යම කියන්න ඕනේ ආ වීඩියෝ එක ඉවරයි ඉතින් එහෙනම් ඔහම තමයි මන්ද පමා මියුසික් වීඩියෝ එක යන්නේ මේ වීඩියෝ එක පටන් ගන්න විනාඩි කිහිපයකට කලින් මට හම්බුණා මේකේ බිහයින්ඩ් ද සීන්ස් වීඩියෝ එක මොහාරයාගේ channel එකේ මම මේක දාලා තින්නේ ඉතින් මම බැලුවා ඊට අමතර දැන් මියුසික් වීඩියෝ එක බලනත් අමතරව මේකේ බිහයින්ඩ් ද සීන්ස් වීඩියෝ එකත් බලලා පොඩ්ඩක් කමෙන්ට් එකක් දෙන්න අපිට බලා ගන්න පුළුවන් වෙයි මේකල මේක කරලා තින්නේ කොහොමද කියලා මේක මම මේ පළවෙනි තවට බලන්නේ ඔව් වැලි නම් සෑහෙන තිබ්බා අනිවාර්යයෙන්ම මේගොල්ල සෙට් එක සෑහෙන කමිට්මන්ට් එකක් දීලා තමයි මේ සෙට් එක හදලා තින්නේ හරි ස්කිප් කර කර ගියොත් එම ඔයගලන්ට පේන නැති මේ සෙට් එක හදලා තින්නේ මෙහෙමයි ඉන්ටරෙස්ටිං ඉත ඔයගලන්ට පේන නැති අර අපි කලින් දැක්ක මියුසික් වීඩියෝ වල ටිකක් විතර බ්‍රයිට්නස් ලෙවල් එක පොඩ්ඩක් වැඩි වගේ මම දන්නේ නැහැ මේකද ෆයිනල් ෂොට් එක කියලා ඔව් මං හිතන්නේ මේක නම් නෙමෙයි ෆයිනල් ෂොට් එක මොකද මේකේ වතුර එන එක පැත්තකින් විතරයි කොමිකේත ඔයගන්න බලා ගන්න පුළුවන් මම මේකට ලින්ක් එකක් දාන්නම් පල්ලේ ඔයගන්න ෆුලි මේක බලා ගන්න පුළුවන් මේක කොහොමද කරලා තියෙන්නේ කියලා මම කැමති දැනගන්න මේකේ යූස් කරලා තියෙන කැමරා ආ ඕ බ්ලැක් මැජික් එකක්ද මං හිතන්නේ බ්ලැක් මැජික් කැමරා එකක් වෙන්න ඕනේ බ්ලැක් මැජික් පොකට් සිනමා කැමරා එක ඔව් ඉතින් ගොඩක් වෙලාවට මියුසික් වීඩියෝ එකක් ෂූට් එකක් වෙද්දී අපි දන්නවා මොයින්ට් අපි මේ කැමරකේ මොනිටර් කැමරකේ ස්ක්‍රීන් එකේ නෙමෙයි ගොඩක් වෙලාවට මොනිටර් කරන්නේ හරිනම් ඒක අපි එක්ස්ටර්නල් මොනිටර් එකකට දීලා තමයි ගොඩක් කට්ටියට බලන්න පුළුවන් විදිහට තමයි මේක සාමාන්‍යයෙන් කරන්නේ හැබැයි ඉතින් බජට් එකක නම් ඉන්නේ ඔයගොල්ලෝ තනියම කරන වැඩක් නම් මෙච්චර ලොකුවට කරන්න බැරි වෙයි හැබැයි ප්‍රොෆෙෂනල් විදියට කරනවා නම් ඔන්න ඔහම තමයි ඒගොල්ලෝ මියුසික් වීඩියෝ එක ෂූට් කරන්නේ ඔයාලට පේනది මේ රිෆ්ලෙක්ටර්ස් තියෙනවා ලයිට්ස් තියෙනවා මේ පැත්තෙන් අර මං කිව්ව බ්ලූ ලයිට් එක ඇවිල්ලා තියෙනවා මේ පැත්තෙන් එතකොට මෙතන ලයිට් ස්ටෑන්ඩ් එකක් තියෙනවා උඩින් අර ටොප් ලයිට් එක වගේ වැටෙන කී ලයිට් එකට ඔමම ගොඩන්ට බලා ගන්න පුළුවන් මේක කරලා තියෙන්නේ කොහොමද මේ ඇත්තම ගොඩක් හොඳ වීඩියෝ එකක් මේක මං ගොඩක් කැමතියි මේගොල්ලෝ මේක පබ්ලිෂ් කරලා තියෙනකට ඔව් බ්ලැක් මැජික් එකක් වෙන්න ඕනේ මට මෙතනට නම් පේන්නේ බ්ලැක් මැජික් එකක් වගේ පොඩ්ඩ පල්ලෙන් කියන්නේ ඩිරෙක්ට් එහෙම බලනවනම් සිනෙමටෝග්‍රාෆි එහෙම බලනවනම් පොඩ්ඩක් පල්ලෙන් කියන්නේ අපිටත් ඔයගොල්ලෝ යූස් කරපු කැමරා එක මොකද්ද කියලා හිතා ගන්න පුළුවන් මේගොල්ලෝ කොච්චර එන්ජොයි කරලා තියෙනවද කියලා මේක කරන්ඩ ඕනම බිහයින්ඩ් ද සීන් වීඩියෝ එකකින් ඒක දැනගන්න පුළුවන් ඒ කියන්නේ අපි ආසාවෙන් දෙයක් කරනවා නම් කට්ටි හිනා වෙලා ෆුල් ෆන් එකේ තමයි වැඩක් කරනවා නම් කරන්නේ අන්න අර සීන් එක අර අත්තන සීන් එක මෙහෙමයි කරලා තියෙන්නේ උඩින් අනිවාර්යයෙන්ම වෙලා තියෙනවා ටොප් ලයිට් එක ඊට පස්සේ මේ පැත්තෙනුත් ඒ කියන්නේ උඩින් වෙලා තියෙනවා මාරගේ ෆීචර්ස් හයිලයිට් වෙන කී ලයිට් එකක් ගින්දරත් එක්ක
ඉදරත් එක සෙල්ලං කරන ගෙච්චර ලේසි වැඩන්නෙමේ. ඇති මේට අනිවරම සේෆ්ටි බලන්න තෝන මං හිතන්න ඉවල අනිවරම කරන්න ඇති. මම බලන්න මේ පිඹුරගේ සීන්න කියනකන් ඉන්නවා. ආන්න එනවා ඔන්න ඉන්නවා පිඹුරා. ඇති මම මේ ඔරිජිනල් වීඩියෝ එක කමෙන්ට් එකක් දැක්ක උමාරයා හූනන්ට බයයි කියලා කියලා දෙනවා. හැබැයි පිඹුර දෙක එක නටනවායි කියලා මෙතනින් මේ බලාගන්න පුළුවන් උමාරයාගේ. ඔව් ඉතින් මොනා කරන්නදනේ, මේක තමයි කමිට්මන්ට් එක. මේක තමයි මියුසික් වීඩියෝ එකක් කරන්න ගියාම තියෙන කමිට්මන්ට් එක. ඔව් මේක සම්පූර්ණයෙන් බ්ලැක් මැජික් එකෙන් වෙන්න ඕනේ කරලා තියෙන්නේ. ලෙන්ස් එක නම් දැන් වෙනස් වෙලා තිනවා. ඕගලන්ට පේනවා මෙතන රිෆ්ලෙක්ටර්ස් දාලා තිනවා. ඔන්න ඔන්න රිෆ්ලෙක්ටර්ස් රෙජිෆෝම් රෙජිෆෝම් තමයි මේගොල්ලෝ යූස් කරන්නේ. ඉතින් බය වෙන්න එපා, මේ රිෆ්ලෙක්ටර් කියලා ලොකු ලොකු සල්ලි දීලා ගන්න ඕනේ නැහැ. ඔය equipment රිෆ්ලෙක්ටර්ස් මේ බවුන්ස් බෝඩ් ඔක්කොම අපිට හදා ගන්න පුළුවන්. පොඩ්ඩක් මුලේ කල්පනා කරලා බැලුවොත් එහෙම මේ වීඩියෝ එකේ අන්තිමට තියෙන මේගොල්ලෝ කලර් ග්‍රේඩ් කරලා තියෙන විදිය. ඉතින් ඕගලන්ට පුළුවන් ඒවත් බලා ගන්න. හොඳ නොලෙජ් එකක් ගන්න පුළුවන්. يعني මේගොල්ලෝ කලර් ග්‍රේඩ් කරන්නේ කොහොමද කියලා කියන්නේ නැහැ. මේගොල්ලෝ ඕගලන්ට හිතා ගන්න පුළුවන් කලර් මේ වගේ සීන් එක කලර් ග්‍රේඩ් කරද්දී මොන වගේ දේවල්ද හිතන්න ඕනේ කියලා. හරි, ඉතින් ඔන්නඔහම තමයි මේගොල්ලෝ මියුසික් වීඩියෝ එක හදන්නේ. සෑහෙන ලොකු කට්ටක් දීලා තිනවා පොඩි කන්සෙප්ට් එකක් වුණාට. අනිවාර්යයෙන්ම සතුරු වෙන්න ඕනේ මේවට රෙකග්නිෂන් එකක් හම්බෙන එක. මම හිතනවා මේ වගේ දේවල් තව ඉස්සරහට ලංකාවේ කරන්න පුළුවන් කියලා. මියුසික් වීඩියෝ විතර නෙමෙයි, ෆීචර් ෆිල්ම්ස්, ටෙලිඩ්‍රාමා නැතුව සීරීස් වගේ අපිට කරන්න පුළුවන් නම් මම හිතන්නේ අපිට ඉන්ටර්නැෂනල් මාකට් එකත් එක්ක මේ තරඟ කරන්න එච්චර අමාරු වෙන එකක් නැහැ. ඉතින් එහෙනම් ඕක තමයි. එහෙනම් මන්ද පමා ඒකේ බ්‍රේක් ඩවුන් එක. මම හිතනවා ඔයගොල්ලෝ මොකක් හරි දෙයක් ඉගෙන ගත්තා කියලා. අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න දේවල් ගොඩක් තියෙනවා මේ මියුසික් වීඩියෝ එකේ. ඔයගොල්ලෝ මම මේ කරන කන්ටෙන්ට් එකට කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ channel එකට subscribe කරන්න, like දාන්න, comment දාන්න. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට request එකක් තියෙනවා නම් මියුසික් වීඩියෝ එකක් බ්‍රේක් ඩවුන් කරන්න කියලා පල්ලෙන් comment section එකේ දාන්න. හැම එකක්ම කරන්න පුළුවන් කියලා මම guarantee කරන්නේ නැහැ. මටත් set නැහැ වතාව මම කරන්නේ. කීපෙම තියෙනවා ඉස්සරහට කරන්න. ඉතින් ඊට අමතරව film making content අනිවාර්යයෙන් miss ආටිනවා. ආයෙත් මේ වැඩ පොඩ්ඩක් විතර අඩුනම් පස්සේ. එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක මෙච්චර වෙලා බැලුවට. Thank you very much ඔයගලගේ support එකට. ඉතින් මම තව video කරගෙන යනවා. ආයෙත් එන්නම්.